ආයිබෝන් කියලා පිළිගන්න මගේ යාළුවෝ හැම කෙනෙක්ම ඔන්න අද මම අලුත්ම තාක්ෂණික වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට. මම මේ වීඩියෝ කරන් ආවේ ගොඩාක්ම අයට ඉතාමත් වැදගත් වෙන දෙයක් පිළිබඳව. ඒ තමයි අපේ ෆෝන් එකේ එක වෙලාවට WhatsApp දෙකක්, Messenger දෙකක්, ඒ වගේ Facebook දෙකක්, ඒ වගේ එක ඇප්ලිකේෂන් එක දෙපාරක් යූස් කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න තමයි යන්නේ අද. ඉතින් ඒක ලොකු දෙයක් නෑ. මොකුත්ම ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නැහැ දෙපාරක්. එහෙම කරලා කරන්න පුළුවන්. එහෙම නැතුව කරනවා නම් අපේ ඔප්ෂන් එකක් තියෙනවා මේ ෆෝන් එකේ. ඒක ඔන් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම කොහොමද කරන්න කියලා ඔයාලට කියන්නම්. මුලින්ම කරන්න තියෙන්නේ සෙටිං වලට යන්න. සෙටිං වලට ගිහිල්ලා පහළට ස්ක්‍රෝල් කරන්න. ස්ක්‍රෝල් කරාම මේකේ තියෙනවා මේ ඇඩ්වාන්ස් ෆීචර්ස් කියලා. ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම මේ වින්ඩෝ එකට එනවා. ඒකේ පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේකේ තියෙනවා ඩුවල් මෙසෙන්ජර් කියලා ඔප්ෂන් එකක්. ඒක ක්ලික් කරන්න. ඒ ඩුවල් මෙසෙන්ජර් කියලා ක්ලික් කරලා පස්සේ ඔයාලා මෙන්න මේ වින්ඩෝ එකට එනවා. මේ වින්ඩෝ එකේ දැනටම ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp කියන එක ඔන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම දැනටමත් WhatsApp දෙකක් යූස් කරනවා. දැන් ඔයාලට Messenger දෙකක් යූස් කරන්න ඕන නම් මේක ඔන් කරන්න. ඔන් කරනකොට මේ ඉන්ස්ටෝල් කියලා එනවා. ඒක දෙන්න තියෙන්නේ. දැන් Messenger දෙකක් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ බලමු දැන් මේ ගිහිල්ලා ඇත්තටම ඇවිල්ලාද කියලා මේ විදියට. මේ බලන්න. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැන් Messenger එකක් මගේ තියෙනවා. අනිත් පැත්තෙන් මේ පාට ලකුණකුත් එක්ක අනිත් Messenger එක ඇවිල්ලා තියෙනවා මගේ. ඒ වගේම යටින් තියෙනවා මගේ WhatsApp දෙකක්. ඒ කියන්නේ මම කිසිම දෙපාරක් කිසිම ඇප්ලිකේෂන් එකක් යොදා ගන්න නැතුව මගේ ෆෝන් එකේම තියෙන ඔප්ෂන් එක මාර්ගෙන් තමයි මම ඒක යොදාගත්තේ. ඉතින් ඊට පස්සේදී නිකම්ම අනිත් WhatsApp හදාගන්න වගේ ඔයාලට ඔයාගේ අදාළ නම්බරේ දාලා මේක හදාගන්න පුළුවන්. දැන් මම ඕෆ් කරලා පෙන්නන්නම් මේක මොකද වෙන්නේ කියලා. එතකොට නැති වෙනවද කියලා බලමු. settings වලට ගියා. advanced features වලට ගියා. dual messenger කියන එකට ගියා. ඒකේ messenger කියන එක මම ඕෆ් කරනවා. ඒකදී uninstall කියලා දුන්නම හරි. දැන් බලන්නකෝ දැන් මෙතන Messenger එක තිබ්බ එක නැති වෙලා ගිහලා WhatsApp තාම තියෙනවා. මට WhatsApp ඕන නැත්නම් ඒකත් අයින් කරගන්න තමයි තියෙන්නේ අර විදියට. settings වලට ගිහිල්ලා ඔයාලට මේ advanced features කියලා එක හොයාගන්න බැරි නම් settings වලට ගිහිල්ලා මෙතන search කරන්න dual messenger කියලා. එතකොට direct ම ඔයා අරන් යනවා එතෙන්ට. WhatsApp වලට ඔයා දැන් මෙහෙම application දෙකම on කරාම يعني twin apps open කරාට පස්සේ සමහරලාට එකම contacts පෙන්වන්න නැති වෙනවා app දෙකටම. ඒ කියන්නේ එක app එක පෙන්වනවා අනිත් එකේ පෙන්වන්න නැති වෙනවා. ඒ වගේ වෙලාවල් වලදී ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ option එක on වෙලා තිබුණොත් off කරන එක. turn off කරන්න. ඊට පස්සේ එකම contacts ටික ඒ application දෙකේම පෙන්වනවා. ඉතින් බොහොම සරලයි. මම හිතනවා ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් මේ වගේ වීඩියෝ කරන්න මට ධෛර්යයක් විදිහට මගේ channel එක subscribe කරන්න. ඒක මේ යාළුවන්ට දැනගන්න share කරන්න. ඉතින් එහෙමනම් ඊළඟට මේ වගේම තවත් ලස්සන වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. බොහොම ස්තුතියි.